ඉස්සෙල්ලාම Android Studio එක open කරගන්න. empty activity තෝරලා Android Studio එක open next දෙන්න. ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන් app එකට. මම application එක අයින් කරලා ඔයාලට food app නැත්නම් මොකක් හරි හදන app එක නම දෙන්න. ඊට පස්සේ finish දෙන්න. open වුණාට පස්සේ මෙතන activity main xml කියලා එකකුයි main activity java කියලා එකකුයි තියෙනවා. ඉතින් show system UI තෝරන්න. ඊට පස්සේ ඔයාලට battery bars signal bars තියෙන එක ඒ line එකයි. ඊට පස්සේ මේක action bar එකයි පෙන්වනවා. අපිට මේ action bar එක අයින් කරගන්න ඕනේ. දැන් අපි splash screen එක line එක හදන්න ඕනේ හින්දා අපි action bar එක අයින් කරගන්න ඕන. දැන් මම ඒක අයින් කරගන්න ඉතින් පෙන්නන්නම්. දැන් මෙතන ගිහිල්ලා මේ values කියලා එකක් තියෙනවනේ. එතන themes තෝරලා ඒ XML file එක open කරගන්න. ඒකේ මෙතන dark action bar කියලා එකක් තියෙනවා. අන්න ඒක අපි no action bar කරන්න ඕනේ. ඒක no action bar කරාට පස්සේ ඒක අයින් වෙනවා. no action bar දුන්නාට පස්සේ මේක action bar එක අයින් වෙනවා. එතකොට මේක තනිකරම සුදු පාරට පේන්නේ. දැන් අපිට මේකට ඔයාගේ app එකට දාන්න හිතන් ඉන්න logo එක නැත්නම් ඔය text file එකක් දාන්න ඕන text file එකක් දාන්න පුළුවන්. මේ app එක මම දාන්නේ මගේ app එකට දාගත්තු logo එක. ඒක දාන විදිහ දෙකක් තියෙනවා. එකක් තමයි මේ drawable folder එකට right click කරලා ඒක new ගිහිල්ලා ඒකේ batch drawable import එකෙන් දාගන්න පුළුවන්. නැත්නම් show in explorer ගිහින් ඒකට අපි මේ folder එකට copy කරගන්න පුළුවන් අපි හදාගත්තු logo එක. මම මේක show in explorer වලට මගේ phone හදාගත්තු logo එක copy කරගනවා. දැන් මෙතන පෙන්නනවා මම copy කරගත්තු logo එක. logo png කියලා පෙන්නන්නේ ඒක. දැන් මේ text view එක මම අයින් කරගන්නවා. මම text view එක මොඩන්නේ hello world කියන එක. ඒක අයින් කරලා එතනට ඒ වෙනුවට image view එකක් දා ගන්න ඕන. image view එකේ white එකයි height එකයි වට ඕන දේ select කරගන්න පුළුවන්. ඔයාගේ source එකේ නැත්නම් ඔය file එක තියෙන කොතනද කියලා අපි system එකට කියන්න ඕන. දැන් මගේ source එක තියෙන drawable folder එකේ logo කියන file එක තමයි මගේ එක. ඊට පස්සේ ඒක දුන්නාට පස්සේ මෙතන මේන වලට ඒක ඇවිල්ලා තියෙනවා. හරි දැන් splash screen එක හදන එකේ 50ක් වැඩි ඉවරයි. ඊළඟට අපිට Java code එක ගන්න එක. ඒක මම speed පොඩ්ඩක් යවනවා. ඔයාලට වීඩියෝ එක pause කරලා බලා ගන්න පුළුවන්. ඔයාලට source code එක ඕන නම් මට message එකක් comment එකක් දාන්න. මම source code එක දාන්නම්. මකට ප්‍රශ්නයක් තියෙන comment එකක් දාන්න.